තම්මැට්ටම යනු ශ්‍රී ලංකාවේ විශේෂයෙන්ම උඩරට සංගීත සම්ප්‍රදායේ ප්‍රධාන වශයෙන් භාවිතා වන බෙර වාද්‍ය භාණ්ඩයකි. තම්මැට්ටම නිර්මාණය වී ඇත්තේ දෙබෙර යුගලයක් එකට සම්බන්ධ කිරීමෙනි. සාමාන්‍යයෙන් තම්මැට්ටම සම්බන්ධ වන්නේ බෙර කඳන් දෙකකිනි. මේවා එකට සම්බන්ධ කරන උදව්වට තිරස් ලී දණ්ඩක් භාවිතා කර ඇත. තම්මැට්ටම ප්‍රධාන වශයෙන්ම ශාස්ත්‍රීය හා ආගමික උත්සව කටයුතු සඳහා භාවිතා වේ. තම්මැට්ටම අනෙකුත් ශ්‍රී ලාංකේය බෙර වාද්‍ය භාණ්ඩ වලින් වෙනස් වන ප්‍රධාන ලක්ෂණ කිහිපයක් ඇත. නාද යුගලය තම්මැට්ටම වාදනය කිරීමට යොදා ගන්නා වක්‍රාකාර වූ වාද්‍ය දඬු, උඩරට සංගීත සම්ප්‍රදායේ මූලික රිද්මයන් වන තා දි තොත් වැනි බෙර පද තම්මැට්ටමෙන් නිපදවීම විශේෂිත වේ. තම්මැට්ටම යනු ශ්‍රී ලාංකේය සංගීත උරුමයේ අතිශය වැදගත් සහ ප්‍රබල සංකේතයක් වන අතර එය තවමත් සංස්කෘතික උත්සවයන්හි ප්‍රබල ලෙස භාවිතා වේ..